නාගලෝකයෙන් කුමක්ද නාගලෝකය මම නාගලෝකය කියන්නේ නම් මොකද කියලා දන්නේ නැහැ මත් නමුත් මම දැකලා තිනවා පදපොතවල මේ නාගලෝකය දිව්‍ය ලෝක ආශ්‍රිතවත් තියෙනවා මහා සාගරය ආශ්‍රිතවත් තියෙනවා එහෙනම් නාගෙන් ජීවත් වෙන ලෝකය ඒ නාගෙන් කියන්නේ නාගෙන් නාග ස්වභාවයෙන් ඉන්නේ දැන් අපි එක්තරා ස්වාමීන් වහන්සේ නමක් සමාධියෙන් පසු වෙනකොට මේ නීච නාගේ ඒ නාගෙන් ඉන්නවා ධර්මයේ කැමති නාගය සහ මිත්‍යා දෘෂ්ටික සම්මත දෘෂ්ටික කියලා නාගේ කොටස් දෙකක් එහෙනම් එතකොට මේ ස්වාමීන් වහන්සේ සමාධියෙන් පසු වෙනකොට උන්වහන්සේට මීටර 10ක් විතර ඉස්සරහින් එකපාරටම පොළවෙන් නාගෙක් මතුවලා තියෙනවා. උන්න මේ සමාධියෙ මෙච්චරයක්. ඒ නාගයා මතුවලා එක එල්ලේම ස්වාමීන් වහන්සේගේ මූණට පැනලා තියෙනවා. එහෙනම් නමුත් ස්වාමීන් වහන්සේ සමාධිය තුලයි ඉන්නේ ස්වාමීන් වහන්සේ තුල බියක් සකස් වෙන්නේ. මොකද සමාධිය කියන්නේ පංච නීවරණ යටපත් වෙලා. කාමච්ඡන්ද ව්‍යාපාද තීන මිදු උද්ධච්ච කුක්කුච්ච විචිකිච්ඡා යටපත් වෙලා තියෙන්නේ. එයාට කොයිම වෙලාවකවත් කොයිම දෙයක් නිසා බයක් සකස් වෙන්නේ නැහැ. එතකොට ඒ වෙලාවේ නීච නාගයා මොකද්ද කලේ? අර භාවනා යෝගී ස්වාමීන් වහන්සේ බිය කරන්න තමයි එයා සකස් කරන්නේ. තේරෙනවද? එතකොට මේ නාගේ එයා නීච නාගේ ධර්මයට කැමති නැහැ. එතකොට දැන් බුදුරජාණන් වහන්සේ අර මේ ජයශ්‍රී මහා බෝධි මූලයේ සත්සතිය ගත කරනකොට ඒ ආමේ නාගරාජය. එයා ධර්මයට කැමති සම්‍යක් දෘෂ්ටික නාගරාජය. තේරෙනවද? එතකොට ඒ වගේම තව අපි දන්න සාන්දය දරුවෙක් උපත්ති ලැබලා තිනු ඒ දරුවාගේ උපත්තියේදී ඒ දරුවා පෙර ජීවිතේ කවරෙද්ද කියලා බලද්දී එතේ ඒ ජීවිතේ කවරෙද්ද කියලා බලද්දී එයා දකින්නේ නාගේ තේරෙනවද එතකොට මේ නාගයාගේ ස්වභාවය තමයි තීනේ දැන් ඔය අලු ලොකු ඇන්තූරියම් මල් තියෙන්නේ ඇන්තූරියම් මල් තියෙන්නේ පුංචි මල් නෙමෙයි අර ලොකු මල් තියෙන්නේ ලොකුවට හැදෙන ඇන්තූරියම් මලක් තියෙන රතු පාට එතකොට මේ වගේ රතු පාට ඇන්තූරියම් මලක් වගේ තියෙන මේ පෙනයක් උපාගත්ත නාගේ තේරෙනවද ගොඩාක් ලොකුනේ අලියකා මාල දෙකක් වගේ නාගේ නමුත් ඒ එයා තමයි මේ ජීවිතේ යා මනුෂ්‍ය ආත්මයක් ලැබලා උපන් කියලා වරදී. ඉතින් නාග ලෝකයේ කියලා දෙයක් තියෙනවා. ඒ නාග ලෝකේ මොහොත ආශ්‍රිතවත් නාග ලෝකයක් ගැන බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. මේ දිව්‍යතල ආශ්‍රිතව නාග ලෝකෙක ගැන බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ඒ නාගින්ද එක එක ආකාරයෙන් මෙස් ගන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ කාලේ දැන් අපි උපසම්පදා වෙන ස්වාමීන් වහන්සේ කෙනෙක් සීමා මාලිකේට යනකොට ඒ සීමා මාලිකේට යද්දී දැන් අපිව නවින් නෙමෙයි අඩගහන්නේ. දැන් මගේ නම කියලා නෙමෙයි අඩගහන්නේ. අපිට අඩගහන්නේ නාග කියන වචනේ. නාග කියලා තමයි අඩගහන්නේ. උපසම්පදා ප්‍රේක්ෂකයාගේ නම නාග. එච්චරයි ඕනම කෙනෙක් නාග කියලා තමයි අඩගහන්නේ. ඇයි එහෙම වෙන්නේ? බුදුරජාණන් වහන්සේගේ කාලේ මේ නාග ලෝකෙ හිටිය නාගේ මේ උපසම්පදාව කෙරේ තෘෂ්ණාව ඇති කරගත්තා. තේරෙනවද? එයා මේ උපසම්පදා භික්ෂුන්ගේ උපසම්පදාව තෘෂ්ණාව ඇති කරගත්තා. ඇති කරගෙන මෙයාටත් ආසයි දෙනවා උපසම්පදා භික්ෂුවක් වෙන්න. මෙයා නාග ලෝකේ මනුස්ස වේශයක් පවාගෙන ඇවිල්ලා මෙයාම පැවිදිභාවයට පත් වෙලා දැන් මෙයා උපසම්පදා වුණා. තේරෙනවද? මෙයා නාග ලෝකයෙන් ඇවිල්ලා මෙයා මනුෂ්‍ය වේශයක් තරම් ආවා. නාගයන්ට ඕන වේශයක් ගන්න පුළුවන්. එයා නාග ලෝකයෙන් නාග වේශයෙන් මිදලා මනුෂ්‍ය වේශයක් කරලා වංචාකාරීව පැවිදිත් අරගෙන වංචාකාරී උපසම්පදා වුණා. කාටවත් මේක කිව්වේ නැහැ. නමුත් මේ නාගයන්ගේ කොච්චර චරිත මේ වෙස්මාල්කොලත් එයාගේ එක කතියක් තියෙනවා. එයා කනකොට එයා දිවෙන් තමයි කන්නේ. එයාට මේ අපි වගේ අතින් ගන්න බෑ. ඒක එතනින් යාට කරන්න බෑ. එයා මේ වත්පිනා පාත්‍රයට අරන් දිවෙන් තමයි ඒක වරදන්නේ. නමුත් දැන් ස්වාමීන් වහන්සේ නමක් දැක්ක මේ හාමුදුරුව හැමදාම දිවෙන් වරදනවා. අතින් නෙමේ වරදන්නේ. දැන් මේක ප්‍රශ්නයක් වුණාම මේ හාමුදුරුව කියලා බුදුරජාණන් වහන්සේට කිව්වා. ස්වාමීන් වහන්සේ ආවල් හාමුදුරුව මේ අතින් නෙමේ වරදන්නේ මේ දිවෙන් වරදන්නේ කියලා. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ එන්න කියලා ඒ ස්වාමීන් වහන්සේ. එන්න කිව්වා බුදුරජාණන් වහන්සේ දිවසින් දකිනවා මේ නාගෙක් කියලා. දැන් මෙයා මේ මෙස්මාරු කරලා මේ වංචාවක් කරලා තියෙනවා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ ආන ඔබ කවුද කියලා. එතකොට කියනවා භාග්‍යවතුන් වහන්සේ මම නාග ලෝකේ නාගේ. මට මේ උපසම්පදාව කෙරේ තෘෂ්ණාවක් ඇති වුණා. මට හරි ආසයි උපසම්පදා භික්ෂුවක් වෙන්න. ඒ නිසා මම මෙස්මාරු කරලා ඇවිල්ලා මේ විදිහට වංචාකාරී විදිහට පැවිද්දනම් උපසම්පදාව ලැබුවා කියලා. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ එයාට අවවාද කරනවා. අවවාද කළා වහාම මෙතනින් මිදෙල යන්න කියලා කියනවා. එම මිදිලේ අන්නේ ඉස්සලා බුදුරජාණන් වහන්සේගෙන් වරයක් ඉල්ලනවා. හොඳයි භාග්‍යවතුන් වහන්සේ මම මිදිලේ යන්නම්. හැබැයි මේ පස්සේ උපසම්පදා ලාභී උපසම්පදා කරන වෙලාවේ උපසම්පදා ලාභියාට නාග කියලා කතා කරන්න කියලා කියනවා. බුදුරජාණන් වහන්සේ එදායින් පස්සේ නීතියක් පනවනවා උපසම්පදා අපේක්ෂකයා සීමා මාලිකේට කැඳවන්නේ සීමා මාලිකියාව හඳුන්වන්නේ නාග කියන වචනේ. මොකද එදායි නාගයාට දුන්න පොරොන්දු නිසා. ඒ වගේම එතෙක් උපසම්පදා වෙද්දී අපේ උපසම්පදාන සීමා මාලිකට ගියාට පස්සේ අපේ උපාධ්‍යයන් වහන්සේලා අපේ ප්‍රශ්න කිහිපයක් අහනවා. එයින් එක ප්‍රශ්නයක් තමයි ඔබ මිනිස්සෙක්ද කියන ප්‍රශ්නේ. ඔබ මිනිස්සෙක්ද ඔබ අමනුෂ්‍යෙක්ද කියලා අහනවා.
එතකොට මම මිනිස්සෙක් කියලා අහනකොට මම මිනිස්සෙක් කියලා ඔහු කියලා උත්තර දෙන්නවා. මොකද මිනිස්සෙක්ද කියලා අහන්නේ අර එදා මිනිස්සෙක් කියන ලොකු සම්බදාන දාලා. තේරුණා? ඒ නිසා උන්න නාග කියන කතාවට ওই කතාවත් අදාළයි.